හෙලෝ කොහොමද ඔයාලට ඉතින් ඔයාලා මේකතු වෙලා ඉන්නේ මිස්ටර් ජීනියස් YouTube channel එකෙන් ගේන JavaScript වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද JavaScript කෝඩ් එකක් රන් කරගන්නේ කියලා. ඉතින් මම පළවෙනි වීඩියෝ එකේදී JavaScript වලට පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් ගත්තා. ඉතින් ඔයා ඒ ඉන්ට්‍රොඩක්ෂන් එක බලපු නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මගේ channel එකේ තියෙනවා ඒ ඉන්ට්‍රොඩක්ෂන් එක බලන්න. මම මෙතනින් කාඩ් එකකුත් දාන්නම් ඔයාලට දකුණු පැත්තේ උඩ ඩිස්ප්ලේ වෙයි නොටිෆිකේෂන් එකක් වගේ ඒ වීඩියෝ එකේ ලින්ක් එක. right JavaScript රන් කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. රන් කරන්න පුළුවන් කියන්නේ අපිට JavaScript කෝඩ් කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. ඉතින් මේ ක්‍රම දෙකම අද එක ක්‍රමයක් තමයි කතා කරන්නේ. අනිත් ක්‍රමයටත් මම පොඩ්ඩක් ඒ ගැනත් කියනවා. මම මුලින්ම ස්ටෑන්ඩඩ් ක්‍රමය කියන්නේ සාමාන්‍ය හැමෝම කෝඩින් වලට එනකොට කරන දේ තමයි අද අපි මුලින්ම කතා කරන්නේ right. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ කොතන හරි ලෝකල් ඩිස්ක් එකේ වෙන්න පුළුවන් කොහේ හරි තැනක වගේ කම්පියුටර් එකේ ෆෝල්ඩර් එකක් හදාගන්න. මම මෙතන ඩෙස්ක්ටොප් එකේ හදාගන්නවා right. මම මෙතන ෆෝල්ඩර් එකක් හදාගන්නවා. මේකට නමක් වැදගත් නැහැ. ඔයාලට කැමති නමක් මේකට දෙන්න පුළුවන් දැනට right. ඊට පස්සේ මම ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා මම අලුත් ඩොකියුමන්ට් එකක් හදාගන්නවා. අලුත් ඩොකියුමන්ට් එකක් හදාගන්නවා. ටෙක්ස්ට් ඩොකියුමන්ට් එක right. ඔයාලත් මම මේ කරන විදිහටම කරනවා නම් ගොඩක් හොඳයි. right. මම ටෙක්ස්ට් ඩොකියුමන්ට් එකක් හදාගන්නවා මේ විදිහට. මම මේ ටෙක්ස්ට් ඩොකියුමන්ට් එකට නම දෙනවා index.txt කියලා right. කොහොම තමයි මම නම දෙන්නේ. හරි මම මේක ඕපන් කරගන්නවා. ඔයාලා දන්නවා මේක ඕපන් කරගන්නකොට නෝට්පෑඩ් එකක තමයි ඕපන් වෙන්නේ right. මුලින්ම කියන්න ඕනි මේ JavaScript ටියුටෝරියල් එක බලන්න කලින් ඔයාලට සිද්ධ වෙනවා HTML කියන ලැන්ග්වේජ් එක ගැන දල අවබෝධයක් හරි ලබාගෙන තියාගෙන ඉන්න ඕනේ. ඉදිරියේදී අපේ channel එකෙනුත් අපි දාන්න බලාපොරොත්තු වෙනවා මේ HTML ටියුටෝරියල් එකක්. ඔයා ළඟ HTML ගැන අවබෝධයක් නැත්නම් ඔයාලට පුළුවන් ඒක වෙන කොහෙන් හරි රිෆර් කරලා ඇවිල්ලා මේ JavaScript ටියුටෝරියල් එක බලන්න. හැබැයි මේ වීඩියෝ එකට එහෙම ලොකුවට HTML ගැන දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. right. අපි සාමාන්‍යයෙන් HTML ටයිප් කරනකොට අපි මුලින්ම දාන දේ තමයි මෙන්න මේ ඔයාලට පේන්නේ නේද? මම ෆොන්ට් සයිස් ටිකක් ලොක් කරන්න. right. මුලින්ම දාන දේ තමයි මෙන්න මේ doc type කියන වචනේ right. ඊට පස්සේ මම මේක ඊට පස්සේ ටයිප් කරනවා HTML කියලා. ඒතකොට මේ සාමාන්‍යයෙන් මේක දානවා. දැන් තියෙන බ්‍රවුසර්ස් වලට මේක දැම්මත් නැතත් ප්‍රශ්නයක් නැහැ. නමුත් අපි ස්ටෑන්ඩඩ් එකක් විදිහට මේක අපි දාන්න ඕනේ. right. ඊට පස්සේ අපි මේක HTML ෆයිල් එකක් කියලා අඳුර ගන්න නම් අපිට සිද්ධ වෙනවා දාන්න ටැග් එකක්. ඔයාලා දන්නවා HTML දන්න කට්ටිය දන්නවා. මෙන්න මේ HTML කියන open ටැග් එක සහ closing ටැග් එක අපි දාන්න ඕනේ. right. ඉතින් මේ දෙක දැම්මට පස්සේ තමයි browser එක අඳුරගන්නේ මේ තියෙන HTML document එකක් කියලා right. ඊට පස්සේ අපි දාන්න ඕනේ දේ තමයි ඔයාලා දන්නවා head tag එක, head open tag එක සහ head closing tag එක අපි දාන්න ඕනේ right. මම මේ විදිහට head open tag එක සහ closing tag එක දාගන්නවා මේ විදිහට. මම මෙතන ටැබ් එකක් තියන්නම් මේ විදිහේ ස්පේස් එකක්. එතකොට අපිට අඳුරගන්න ලේසි right. ඊට පස්සේ අපි title එක දෙන්න යන්නේ මේ විදිහට. මම title එකක් type කරගන්නවා. title open tag එක සහ title closing tag එක මම මේ විදිහට හදාගන්නවා. හදාගෙන මම මෙතන දෙන්නම් JavaScript tutorial 1 කියලා දෙන්න. right. ඊට පස්සේ මම මේක save කරනවා. ඔයාලට save කරන එක පේන්නේ නැති වෙයි. මොකද මම shortcut key එකක් තමයි මෙතනදී use කරන්නේ. මම control s නිතරම press කරනවා. මම type කරලා ඉවරුනොත් යම්කිසි statement එකක් මම නිතරම කරන දේ තමයි control s ගහලා control plus s කියන මේ key දෙක use කරලා මම මේ document එක save කරන එක right. හරි. මූලික දේවල් ටික හරි. ඊට පස්සේ අපිට තියෙනවා HTML body tag එක අපි use කරන්න ඕනේ දැන්. මම මෙතන body කියලා type කරනවා. right. body කියලා type කරනවා. ඊට පස්සේ මම මෙතන මේ විදිහට මෙතන ඉඩක් හදා ගන්නවා. right. ඔයාලට මේ වෙබ් පේජ් එකක ඔයාලට පේන හැමදේම ඔයාලා දන්නවා වෙබ් පේජ් එකක ඔයාලට ටික දේවල් බලන්න පුළුවන්. මෙන්න මේ බලන දේවල් හැම දෙයක්ම අපි ටයිප් කරන්න මෙන්න මේ body tag එක ඇතුලේ. නැත්නම් මේ body open tag එක සහ closing tag එක ඇතුලේ තමයි මේ සියලු දේම අපි ටයිප් කරන්නේ right.
අපි දැන් බලමු කොහොමද JavaScript මෙතනදී යූස් කරන්න කියලා. මම කිව්වා ක්‍රම දෙකක් තියෙනවා කියලා. අපිට JavaScript යූස් කරන්න පුළුවන්. එකක් තමයි මේ HTML ඇතුළෙම ඉන්ලයින් විදිහට අපිට මේ JavaScript කෝඩ් ටයිප් කරන්න පුළුවන්. ටයිප් කරලා එක්සිකියුට් කරගන්න පුළුවන්. රයිට්. ඒකට අපිට කරන්න තියෙන දේ තමයි script tag එක යූස් කරන්න ඕනේ. script කියන මේ open tag එක සහ closing tag එක අපිට යූස් කරන්න පුළුවන් JavaScript දෙයක් මේ HTML document එක ඇතුළෙම අපිට ටයිප් කරගන්නවා නම්. right. මම මේ විදිහට මේ tag දෙක ඇතුලේ ටයිප් කරගන්නවා යම්කිසි words ටිකක් යම්කිසි keywords ටිකක්. මේවා JavaScript වලට අයිති දේවල් තමයි මම දැන් මේ script tag දෙක ඇතුලේ දාගන්නේ. මම ටයිප් කරනවා document.write කවුරුත් දන්න දේ තමයි hello world කියන එක. hello world කියලා ටයිප් කරගන්නවා. right. ඊට පස්සේ මම මේක සේව් කරගන්නවා. ඔයාලට පේන්නේ නැතුනට මම මේ හැම වෙලේම ස්ටේට්මන්ට් එකක් ටයිප් කරගම ඒක අර පුරුදු වුණාට පස්සේ ඔටෝම යනවා ඒක. control S ගහලා මම මේක සේව් කරගන්නවා. right. මේ document එකේ තේරුම තමයි අපේ page එක කියන එක. page එකේ write කරන්න කියලා කියනවා hello world කියන වචනේ. ඔයාලා දන්නවා මේ සාමාන්‍ය ප්‍රෝග්‍රෑම් වලට යනකොට දන්නවා ඕනෙම කෙනෙක් මෙන්න මේකෙන් කියන්නේ string type කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ මෙන්න මේ symbol දෙක දානවා කියන්නේ අපි එතනින් string කියන එක තමයි මෙතනදී පෙන්වන්නේ. right. අපි කියනවා document.write මෙන්න මේ hello world කියන එක අපිට පෙන්වන්න කියලා. අපි දැන් මේක save කරලා ඊළඟ step එකට save කළාම මේක ඊළඟ step එකට යනවා. දැන් මෙහෙම තිබ්බට ඔයාලට පේනවා මෙතන index.txt කියලා කියන්නේ. ඒ කියන්නේ මේක text document එකක්. text document එකක් අපිට browser එකකදී view කරගන්න බැහැනේ. ඇත්තටම මේක double click කරාම open වෙන්නේ කෙලිම notepad එකක. right. අපිට සිද්ධ වෙනවා මේක extension එක වෙනස් කරගන්න. මේක extension එක වෙනස් කරගමු මේ විදිහට. අපිට ඒක rename කරාමත් අපිට extension එක වෙනස් කරගන්න පුළුවන්. index.html කියලා. right. html කියලා වෙනස් කරගත්තට පස්සේ තමයි මේක extension එක එහෙම නැත්නම් file type එක browser එකකට කියවන්න පුළුවන් හැකියාව තියෙන්නේ. අපි මේක double click කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට hello world කියලා අපේ web page එකේ ඇවිල්ලා තියෙනවා. right. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මම අර title එක type කරපු එක මෙතන තියෙනවා. මේ JavaScript tutorial 1 කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. right. මෙන්න hello world කියලා තියෙනවා. මේක මේ HTML content එකක් නෙමෙයි. HTML content එකක් කියන්නේ අපි HTML විදිහට නෙමෙයි මේක type කරා අපි JavaScript විදිහට තමයි මේ type කරගත්තේ. right. ඔක තමයි පළවෙනි ක්‍රමය. තව ක්‍රමයක් තියෙනවා. මේකද අප ඉන්ලයින්නේ කෝඩ් කරේ. අනිත් ක්‍රමය තමයි අපිට පුළුවන් external file එකක් හදලා. external file එකක් හදලා ඒක මේ ෆයිල් එකට ලින්ක් කරලා අපිට පුළුවන් JavaScript run කරගන්න. සාමාන්‍යයෙන් ඒක තමයි standard ක්‍රමය. right. අපි අලුත් ෆයිල් එකක් හදාගමු. මම right click කරලා new ගිහිල්ලා හදා ගන්නවා අලුත් ෆයිල් එකක්. මම එකක් text document එකක් තමයි. ඒකට මම නම දෙනවා script.txt කියලා. දැනට දෙනවා මෙහෙම. ඊට පස්සේ මම මේක ඕපන් කරගන්නවා මේ විදිහට notepad එකක. right. notepad එක මම ඕපන් කරගෙන ඊට පස්සේ මෙතන මම type කරගන්නවා අර පොඩ්ඩක් මේක ලොක් කරන්න. document.write කියලා දීලා මම මෙතන දෙන්නම් මෙතන වෙන එකක් type කරමු. hello world නැතුව වෙන එකක් අපි type කරමු. hello, this is the genius YouTube channel කියලා. right. ඊට පස්සේ මම semicolon එකක් දාලා මේක end කරනවා මේ statement එක. ඊට පස්සේ මම මේක save කරනවා. save කරලා close කරලා දැන් ඔයාලට පේනවා script.txt තියෙන්නේ. එතකොට අපිට මෙතන txt කියන්නේ notepad එකනේ මේක open වෙන්නේ. අපිට සිද්ධ වෙනවා මේක JavaScript file එකක් විදිහට වෙනස් කරගන්න. අන්න එකට තියෙන extension එක තමයි .js කියලා කියන්නේ. .js. right. එතකොට මෙයා script file එකක් එහෙම නැත්නම් JavaScript file එකක් කියලා මෙයා අඳුර ගන්නවා. මේ දින්නේ JS කියලාත් ඔයාලට බලා ගන්න පුළුවන් type file type එක. JS කියලා කියන්නේ JavaScript කියන එක. right. මම දැන් ආයෙමත් run කරනවා. හැබැයි ඔයාලට ඒක බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඒකට හේතුව තමයි දැන් අපි JavaScript file එකක් හැදුවා. හරි ඇත්ත. ඒත් එයා මෙතන මේ folder එක ඇතුලේ මේ වගේ JavaScript file එකක් තියෙනවා කියලා මේ index.html file එක දන්නේ නැහැනේ.
අපිට ඒක නිසා සිද්ධ වෙනවා මෙන්න මේ HTML ෆයිල් එකට මේ JavaScript ෆයිල් එක ලින්ක් කරගන්න. ඒ කියන්නේ HTML ඒ ෆයිල් එකට කියනවා මම JavaScript මම ඉන්නවා. ඒ කියන්නේ JavaScript කියන ෆයිල් එකක් තියෙනවා. ඔයා මාවත් රන් කරන්න කියලා මෙන්න මේ HTML ඩොකියුමන්ට් එකට එහෙම නැත්නම් HTML ෆයිල් එකට අපිට කියන්න සිද්ධ වෙනවා. ඒක කරන්න නම් අපිට මේ ෆයිල් එක එඩිට් කරගන්න ඕනේ. මම රයිට් ක්ලික් කරලා ඊට පස්සේ ඕපන් එක ගිහලා මේක මම නෝට්පෑඩ් එක ඕපන් කරගන්නවා. රයිට්. ඊට පස්සේ කරන්න තියෙන්නේ වෙබ් ස්ටිල් ඔප් කරගන්න. හරි. දැන් අපිට සිද්ධ වෙනවා JavaScript ෆයිල් එක මේ ෆයිල් එකට ලින්ක් කරගන්න. අන්න එක කරන්න අපිට සිද්ධ වෙනවා මම මේ කලින් ස්ටේට්මන්ට් එක මකන්නම්. අපිට ඒක කරන්න අපිට සිද්ධ වෙනවා මෙන්න මේ ස්ක්‍රිප්ට් ටැග් එක ඇතුළේ හරි ලේසි දෙයක් කරන්න තියෙන්නේ. එච්චර ලොකු වැඩක් නෙමෙයි මේක. මේ විදිහට මම තියාගන්නම්. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන src කියන කීවර්ඩ් එක යූස් කරලා මෙතනට දෙන්න ඕනේ අපි හදපු JavaScript ෆයිල් එකේ නම. අපි හදුවේ script.js කියලානේ. මම ඒ විදිහට දාලා සේව් කරනවා. මෙච්චරයි කරන්න ඕනේ. මෙහෙම කරාට පස්සේ HTML ෆයිල් එකට අර JavaScript ෆයිල් එක ලින්ක් වෙනවා. right? අපිට මෙහෙම කෙලින්ම නම දෙන්න පුළුවන්. තනි නමක් විදිහට මෙතනට දෙන්න පුළුවන් වෙලා තියෙන්නේ මේ ෆයිල් දෙකම වලට බලා ගන්න පුළුවන් තනි ෆෝල්ඩර් එකක තියෙන්නේ. එකම ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන නිසා තමයි අපිට ගැටලුවක් නැතුව මේ විදිහට දෙන්න පුළුවන් වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් මේ ෆෝල්ඩර් එකෙන් පිට තව ෆෝල්ඩර් එකක මේ JavaScript ෆයිල් එකක් තියෙනවා නම් අපිට සිද්ධ වෙනවා මේ විදිහට ස්ලෑෂ් එකක් දාලා ඒ පාත් එක මෙතන සඳහන් කරන්න. දැනට එච්චර දුර අවශ්‍ය නැහැ. මේ මූලික දෙයක් නිසා මේ විදිහට තමයි අපි ෆයිල් එක ලින්ක් කරගන්නේ. right. අපි දැන් HTML ෆයිල් එක රන් කරලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් අපිට ටයිප් කරපු hello this is Mr Genius YouTube channel කියන ඒ වර්ඩ් එක බලා ගන්න පුළුවන්. right. අද අපි කතා කරන ඔය ටික තමයි මම වීඩියෝ ගොඩක් දික් කරන්න බලාපොරොත්තු වෙන. එහෙම වුණොත් බෝරින් වෙන නිසා මම පොඩි වීඩියෝස් වලින් තමයි ඔයාලට මේ ටියුටෝරියල් සීරීස් එක ගේන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා variables ගැන. JavaScript වල පාවිච්චි කරන variables ගැන අපි ඊළඟ වීඩියෝදී කතා කරනවා. ඉතින් ඒ වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් ඔයාලට සුබ දවසක් වේවා.